Beauty Lane by Menu. Hello my beauties, welcome back to my channel. ඉතින් අද ඔයාලට කියලා දෙන්න යන්නේ චූටි රහසක්. මගේ සමූහයේ ඉන්න ලස්සන කෙල්ලෝ ටික නම් දන්නවා මොකක් ගැනද මම මේ කතා කරන්නේ කියලා. මොකද මම පෝස්ට් එකක් දැම්මා ලස්සන ලන්වන් පාට සමක් ලබා ගන්න ගෙදරදි කරන්න පුළුවන් නැචරල් සත්කාරයක් ගැන දැනගන්න කැමතිද කියලා. ඉතින් ඒකට ගොඩාක් ප්‍රතිචාර ලැබුණා. මොකද මම දන්නවා ඕනම ගෑනු ළමයෙක්, ඒ කියන්නේ ගෑනු ළමයි 100 දෙනෙක් ගත්තොත් 99%ක්ම කැමති මේ පැහැපත් වෙනවා කියන මාතෘකාවට. නමුත් පැහැපත් වෙන එක ගැන අපි කතා කරමු. මොකද ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් සුදු වෙන්න හදන එකට නම් මම ඒ වගේ දේවල් වලට ක්‍රීම් වර්ග සහ යම් කෙමිකල් ප්‍රතිකාර නිර්දේශ කරන කෙනෙක් නෙමෙයි. ඉතින් මට ගොඩාක් මේ සම්බන්ධව අහලා මැසේජස් එනවා ඉන්බොක්ස් එකේ. ඉතින් මම මේ හැමෝටම කියන්නේ මොනවා හරි හැමත ගොඩාක් හිතකර නැචරල් සත්කාරයක් මිසක් ක්‍රීම් එකක් මම රෙකමන්ඩ් කරන්න බොහොම කලාතුරකින් එහෙම මම රෙකමන්ඩ් කරන්නේ මම යූස් කරපු මට ප්‍රතිඵල තිබුණු හානියක් නැති ක්‍රීම් එකක් නම් පමණයි. ඉතින් මේ කතාව ඔක්කොම පැත්තකින් තියමු. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලගේ හැමට හානියක් නැතුව ඔයාලගේ හැමේ අවුවට පිලිසීම නිසා ඇතිවෙච්ච කැලලි, ඒ වගේම කුරුලෑ නිසා ඇතිවෙච්ච කැලලි සහ නොයෙකුත් අවපහ ගැනීම නිසා ඔයාලගේ හැම අවලස්සන වෙලා තියෙනවා නම් අන්න ඒ දේවල් ඉක්මනින් නැති කරගන්න පුළුවන් පැක් එකක් ගැන තමයි මම අද කතා කරන්නේ. ඒ දේවල් අපි කොහොමද මේ පැක් එක හදාගන්නේ, කොහොමද පාවිච්චි කරන්නේ, මොනවද මේකට අවශ්‍ය වෙන්නේ කියන තොරතුරු ඔයාලට මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම channel එකේ subscribersලා 1000 සම්පූර්ණ වෙන තව චුට්ටයි තියෙන. ඉතින් මම ඔයාලගෙන් ඉල්ලීමක් කරනවා ඔයාලා මගේ වීඩියෝ බලනවා නම් තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like කරන්න, comment කරන්න සහ share කරන්න අමතක කරන්නත් එපා. ඉතින් එහෙනම් අපි ඉක්මනට වීඩියෝ එකට යමු. ඉතින් මම මේ පැක් එක හදන්න ප්‍රධාන වශයෙන් පාවිච්චි කරන අමුද්‍රව්‍ය තමයි මුල්තානි මිටි. ඉතින් මුල්තානි මිටි 100%ක් pure සහ natural එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් ඔයාලට මේක ලංකාවේ තියෙන සිංහල බෙහෙත් බඩු කඩ, ඒ වගේම beauty shop වලින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම කස්තුරි කහ ඊටාම ස්වල්පයක් වලට පේනවා. චූට්ටක් මම මේකට එකතු කර ගන්නවා. ඉතින් කහ පාවිච්චි කරද්දී මතක තියාගන්න කහ ඇලර්ජික් අය ඉන්නවා. ඉතින් ඒ නිසා එහෙම අය මේකට කහ එකතු කරගන්න එපා. මේකට අපි පාවිච්චි කරන්නේ උයන කහ නෙමෙයි, කස්තුරි කහ එක. හොඳට මතක තියාගන්න. දැන් මම මේකට පිරිසිදු මී පැණි එකතු කර ගන්නවා. ඉතින් මී පැණි කියන්නේ අපේ හැමේ මොයිස්චරයිස් එක රඳව ගන්න, හැම නිරෝගී කරන්න, ඒ වගේම වයසට යන එක අඩු කරන්න සහ හැමේ පැහැපත් බව රැක ගන්න අපිට ගොඩාක් උපකාරී වෙන ස්වභාවික දෙයක්. ඉතින් මම මේකට මී පැණි ටිකක් මේ විදිහට දාගෙන ඊළඟට මේකට ටෝන එකතු කර ගන්නවා. ඔයාලා ගාව තියෙන ඕනම ටෝන එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්, ෆේස් ටෝන එකක්. ෆේස් ටෝන නැත්නම් ඔයාලට පුළුවන් මේකට රෝස වතුර පාවිච්චි කරන්න. රෝස වතුරත් නැත්නම් සාමාන්‍ය වතුරෙන් ඔයාලට මේක කලවම් කරගන්න පුළුවන්. මම දැන් මේකට මේක ක්‍රීම් එකක් වගේ හදා ගන්න අවශ්‍ය නිසා මදි පාඩුවට ටෝන සහ මී පැණි එකතු කරමින් මේක ක්‍රීම් එකක් විදිහට කලවම් වෙනකම් හදා ගන්නවා. ඉතින් කස්තුරිකා විස බීජනාශක නිසා අපේ ඇක්නි වලට එරෙහිව සටන් කරනවා, වගේම බ්ලැක් හෙඩ් වයිට් හෙඩ්ස් වලට එරෙහිව සටන් කරනවා. ඒ වගේම මූණේ තියෙන විස බීජ කුණු දූවිලි ඉවත් කරන්න කස්තුරිකා වලට පුළුවන්. ඒ වගේම සම ඉතා ඉක්මනින් පැහැපත් කරන්නත් කස්තුරිකා වලට පුළුවන්. ඒ වගේම මුල්තානි මිටි කියන ඉන්ග්‍රීඩියන්ට් එක විශේෂයෙන්ම මේක ඉන්දියාවෙන් තමයි පැවතගෙන එන්නේ. මොකද ඉන්දියාවේ ගොඩාක් කාන්තාවන්, ගෑනු ළමයි ලස්සන වෙන්න මේ මුල්තානි මිටි නොයෙක් ක්‍රම වලට පාවිච්චි කරනවා. මම ඉදිරි වීඩියෝ වලදී තවත් මේ මුල්තානි මිටි අපිට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රම මොනවද කියන එක කියලා දෙන්න. ඉතින් මේකෙදි ඔයාලට මුල්තානි මිටි ගොඩාක් උපකාරී වෙනවා. ඔයාලගේ හැම පැහැපත් කරන්න සහ විශේෂයෙන් බ්ලැක් හෙඩ් වයිට් හෙඩ්ස් වලට සහ හැමේ තියෙන ඕපන් පෝස් වලටත් මේ මුල්තානි මිටි ගොඩාක් හොඳයි. ඉතින් මේ පැක් එක ඔයාලා හදලා පාවිච්චි කරපුවාම ඔයාලගේ හැම ඉක්මනින්ම පැහැපත් කරනවා. ඒ වගේම අවුවට ඇති වෙලා තියෙන පිලිසීම් සහ ලප කැලල් මේ හැමදේම ඉතා ඉක්මනින් සුවපත් කරන්න මේ පැක් එකට පුළුවන්. ඉතින් අපි හොඳට මේක මෙන්න මේ විදිහට ක්‍රීම් එකක් වගේ වෙනකම් කලවම් කරගන්න ඕන. දැන් අපේ පැක් එක රෙඩි. මුලින් මම කොණ්ඩේ මූණට නැති වෙන්න මේ විදිහට හෙයා බෑන්ඩ් එකක් දාගන්නවා. මේ වෙද්දී ඔයාලා මූණ හොඳට ඔයාලගේ ෆේස් වොෂ් එක හරි ක්ලෙන්සර් එක හරි දාලා පිරිසිදු කරගෙන තියාගන්න ඕන. අපි එහෙම පිරිසිදු කරපු මූණකට තමයි පැක් එකක් ආලේප කරන්නේ.
දැන් අපි පැක් එක ඔයාලට පේනවා ඇති. ගොඩක් ක්‍රීමි ගතියට තමයි තියෙන්නේ. මෙන්න මේ ටෙක්ස්චර් එක එන විදිහට හදාගන්න පැක් එක. මම දැන් මේක තව ටිකක් හොඳින් කලවම් කරලා මේ විදිහට ඇඟිල්ලට අරගෙන මූණේ ආලේප කරගන්නවා. ඉතින් ඔයාලා ගාව බ්‍රෂ් එකක් තියෙනවා නම් බ්‍රෂ් එකකින් ආලේප කරගන්න පුළුවන්. පැක් ආලේප කරන බ්‍රෂ් එකකින්. මගේ බ්‍රෂ් එක මං ගාව මේ වෙලාවේ නැති නිසා මං අතින් තමයි මේ විදිහට ආලේප කරගන්නේ. මෙහෙම ඔයාලට පේනවා ඇති උඩ අතට තමයි මම ආලේප කරන්නේ. පල්ලෙහාට ඇදලා නෙමෙයි කුණ්ඩිත් ගැහුණා. උඩ අතට තමයි අපි ඇඟිල්ලෙන් ආලේප කරගන්න ඕන පැක් එක. ඉතින් මේ පැක් එකෙන් ඔයාලට ලැබෙන වාසි තමයි ඔයාලගේ හම ඉක්මනින්ම පැහැපත් කරගන්න පුළුවන්. මොකද මේකේ මුල්තානි මිට්ටි අඩංගු වෙනවා. ඉතින් මුල්තානි මිට්ටි වලින් ඔයාලගේ හම ඉක්මනින් පැහැපත් කරනවා වගේම ඔයාලගේ හමේ තියෙන සිදුරු black head white heads නැති කරන්නත් මුල්තානි මිට්ටි උපකාරී වෙනවා. ඒ වගේම කහ වලිනුත් ඔයාලගේ හම පැහැපත් කරනවා. මේ පැණි වලින් ඔයාලගේ හමේ පෝෂණය රඳා පවත්වනවා, තෙතමනය රඳා පවත්වනවා වගේම හමට ලස්සන නිරෝගී පෙනුමක් ලබා දෙනවා. ඉතින් තව අපි මේකට ටෝන යූස් කරා. ටෝන වලිනුත් ඔයාලගේ ඇක්නි ඒ වගේම ඕපන් පෝසස් පාලනය කරනවා. ඉතින් මේ හැම ඉන්ග්‍රීඩියන්ට් එකක්ම එකතු වෙලා හදන මේ පැක් එක ගොඩාක් ඔයාලගේ හමට හොඳයි. මේක ඔයාලට සතියකට දෙපාරක් තුන් පාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ පැක් එක ගොඩාක්ම මම නිර්දේශ කරන්නේ ඔයිලි ස්කින් එකක් තියෙන අයට. නමුත් හවියලි සමක් තියෙන කෙනෙක් ඉන්නවා නම් මේ පැක් එක භාවිතා කරන්න කැමති ඔයාලට පුළුවන් මේකට යෝගට් ටිකක් ඒ වගේම ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගන්න. මොකද එතකොට ඔයාලගේ හැමේ වියලි ස්වභාවය ඇති කරන්න යෝගට් ෆ්‍රෙෂ් මිල්ක් ඒ වගේම කර්ඩ් වලට පුළුවන්. ඒ වගේ ඉන්ග්‍රීඩියන්ට් එකක් ඔයාලට මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ පැක් එක දාලා දාපු දවසේම උනත් ඔයාලට පැහැදිලි වෙනසක් බලා ගන්න පුළුවන් ඔයාලගේ ස්කින් එකේ. ඒ වගේම මේක ඔයාලා මාසයක් විතර පාවිච්චි කරගෙන යනකොට ඇත්තටම ලොකු වෙනසක් තියෙනවා. මේක ඔයාලට අත් වලටත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පැක් එක දාලා කතා කරන්න එපා. එතකොට හැම ඇදීමකට ලක් වෙනවා. ඒ වගේම මතක ඇතුව අපි මූණට දාන ඕනම පැක් එකක් අපි බෙල්ලටත් දා ගන්න ඕන. මට දැන් මේ වෙලාවේ මම එළියට යන්න ලෑස්ති වෙලා නිසා මම බෙල්ලට දාන්නේ නැහැ. මොකද මගේ ඇඳුමට ගෑවෙනවා. නමුත් මතක තියාගන්න ඔයාලා මූණට දාන හැම පැක් එකක්ම බෙල්ලටත් දා ගන්න ඕන. ඉතින් දැන් මම ආපහු මගේ රිලැක්සේෂන් මෙතඩ් එකට යන්නයි යන්නේ. මම සින්දුවක් අහලා මේ මේක අපි දැන් විනාඩි 20ක් විතර තියාගන්න ඕන. ඉතින් සින්දුවක් අහලා මනස රිලැක්ස් වෙන විදිහට මේ කාලය මම ගත කරනවා. එතකොට ඇත්තටම ඔයාලා මේ දාලා තියෙන පැක් එක මොනට හොඳින් ඇබ්සෝබ් වෙලා ඒ වගේම මනසත් නිරවුල් වෙලා හිතටත් ලොකු සෝයක් දැනෙනවා. ඉතින් අපි පැය භාගයකින් මගේ විනාඩි 20ක් පැය භාගයක් වගේ තියන්න ඕනේ. ඉතින් පැය භාගයකින් වගේ අපි ආපහු මේක වොෂ් කරද්දි හම්බ වෙනවා. හරියටම පැය භාගයකට පස්සේ තමයි මේ ඉතින් ඔයාලට පේනවා පැක් එක හොඳට වේලිලා තියෙනවා. දැන් අපි මුණ හොදගමු. දැන් මම මගේ මුණ වොෂ් කරා. ඉතින් දැන් මම මේ විදිහට ටිෂු එකකින් මාතු කරගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති හොඳ ග්ලෝ එකක් මූණට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපි මේකට දාපු ඉන්ග්‍රීඩියන්ට්ස් මුල්තානි මිට්ටි, කස්තුරි කහ, මී පැණි මේ දේවල් නිසා ඉතා ඉක්මනින් අපේ හැම පැහැපත් වෙනවා. ඒ වගේම හැමට කිසිම අතුරු ආබාධිකුත් නැහැ. ඉතින් ඔයාලට පේනවා හැමට ලස්සන ග්ලෝ එකක් ඇවිල්ලා තියෙනවා. පළවෙනි භාවිතයෙම ඉතින් මට වෙලාව තියෙන වෙලාවට මම මේ පැක් එක දානවා. ඉතින් ඔයාලා කන්ටිනියු මේක යූස් කරන්න කැමති නම් මම කිව්වා වගේ සතියකට 3 සැරයක් වගේ ඔයාලට මේ පැක් එක දාන්න පුළුවන්. ඔයිලි ස්කින් එකක් තියෙන අයට වඩාත්ම සුදුසුයි මේ පැක් එක. ඔයාලට ලස්සන රන්වන් පාට හමක් ලබා ගන්න පුළුවන් මේ පැක් එක භාවිතා කරලා. ඉතින් තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එකට like, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. ඉතින් එහෙනම් ඊළඟ දවසේ ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. හැමෝටම ආදරේ. සුබ දවසක්.